Welcome back to my channel Life with Shashi. ඉතින් වෙනදා වගේම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා මගේ චැනල් එකට ඔයාලා හැමෝම. ඉතින් ඔයගොල්ලෝ හැමෝම හොඳින් නේද? ඔන්න දවල්ට කෑම අරගෙන අපි මේ හවස් වරුවේ යන්න හදන්නේ පුංචි ගමනක්. දෝනිලා තුන්දෙනත් එක්ක අපේ ගෙවල් පිටිපස්සේ තියෙන මේ ලස්සන කුඹුරට තමයි අපි මේ යන්න හදන්නේ. මේ බලන්නකෝ එතන තියෙන ලස්සන. ඇත්තටම වෙනස් වෙන මේ ලෝකේ නොවෙනස් වෙන එකම දේ වෙනස් වීම විතරමයි. මේ පරිසරය, ගහ කොළ, සතා සීපාව පවා මේ දහමට යටත්. නමුත් මිනිස්සු කියලා කියන්නේ ඒ සියල්ල ඉවසීමෙන් දරාගෙන ශක්තිමත්ව තමන්ගේ අරමුණු කරා යන මහාම මහා ආශ්චර්යජනක නිර්මාණයක්. ඉතින් අපට අවශ්‍ය වෙන්නේ ඒ හැම දේම ඉවසීමෙන් දරාගෙන ශක්තිමත්ව ඉදිරියට යන්න. අන්න එහෙම යන මේ ගමනේදී සොබා දහම අපට දෙන්නේ හරි අපූරු ජවයක්. ඇත්තටම මේ විදියට මේ පරිසරයේ ලස්සන දැක්කම මම මේ ඉන්නේ ඇත්තටම මගේ ගමේද කියලා තමයි මට නම් හිතෙන්නේ. මොකද කොළඹ අවට ජීවත් වුණාට මේ වටපිටාව ඒ තරම්ම ලස්සනයි. මං ඇත්තටම මේ විශ්වයට ස්තුතිවන්ත වෙනවා මේ වගේ ලස්සන පරිසරයක මට ජීවත් වෙන්න උරුම කරලා දුන්නට. අපි හැමදාම වගේ උදේට නැගිටලා දරුවන්ගේ දේවල් කරලා එයාලව ඉස්කෝලේ යවලා ගෙදර වැඩ කරලා මේ විදිහට ජීවත් වෙන ගමනේ ඇත්තටම අපිට මේ වගේ දවසක් ඕනිමයි. ඔන්න ඉතින් ඉරත් බැහැගෙන එනවා. මාත් එහෙනම් ගිහින් එන්නම්. වෙනද වගේම මගේ චැනල් එක ආදරෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ගිහින් එන්නම්. බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න.